Welcome my SLVNS channel. SLVNS Production. සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න යන්නේ ඩයලොග් සිම් එකක් පාවිච්චි කරන ඔයාට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් ක්‍රම දෙකක් ගැන. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලම බලමු මේ ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් ක්‍රම දෙක මොකද්ද කියලා. ඉතින් ඔයා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ වැඩේ කරගන්න නම් ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඩයල් පෑඩ් එක මෙන්න මේ විදිහට ඕපන් කරගෙන ඉන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඕපන් කරගෙන ඔයාලා ඩයල් කරගන්න ඕනේ හැෂ් 797යි තරුවයි 100යි තරුවයි 3යි හැෂ් කියලා. ඉතින් මෙන්න මේ විදිහට හැෂ් 797යි තරුවයි 100යි තරුවයි 3යි හැෂ් කියලා ඩයල් කරගෙන මෙන්න මේ කෝල් ගන්න බටන් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වගේ මැසේජ් එකක් මට ආවා. මේ ඔෆර් එක මට ගන්න බෑ කියලා තමා කියන්නේ. ඉතින් යාළුවනේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන සිම් එක දිගු කාලයක් පරණයි නම් අනිවාර්යෙන් මේ ඔෆර් එක ඔයාටත් ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් දෙවෙනි ක්‍රමය මොකද්ද කියලා. ඉතින් යාළුවනේ දැන් ඔයාලගේ ඩයල් පෑඩ් එකේ ඔයාලා ඩයල් කරගන්න ඕනි හැෂ් 678යි හැෂ් කියලා. ඉතින් මෙන්න මේ විදිහට හැෂ් 678යි හැෂ් කියලා ඩයල් කරගෙන මෙන්න මේ කෝල් ගන්න බටන් එක උඩ එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ හතරවෙනි ඉලක්කම මෙන්න මෙතන ටයිප් කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට හතරවෙනි ඉලක්කම ටයිප් කරගෙන මෙන්න මේ සෙන්ඩ් කියන එක උඩ එකපාරක් ටච් කරගන්න. ඉතින් යාළුවනේ මේ ඔෆර් එක වළංගු වෙන්නේ ඔයාලා අලුතෙන් සිම් එකක් අරන් දවස් 14ක් ඇතුළත විතරයි. ඉතින් ඔයාලත් අලුතෙන් සිම් එකක් ගත්තා නම් ඒ සිම් එකට තව දවස් 14ක් නැත්තම් අනිවාර්යයෙන් මේ හම්බෙන GB 1.5 ඔයාලටත් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් කරලා කමෙන්ට් කරලා ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරලා තියාගන්න.